Hello again අලුත් YouTube video එකට අද මම ඔයාලා කට්ටියත් එක්ක share කරන්න හදන්නේ මගේ ආසම රස avocado whole grain spaghetti recipe එකක්. ඔයාලට මේ recipe එක හදන්න අවශ්‍ය වෙන ingredients තමයි olive oil, ලුණු කොළ, රතු ලුණු, අලිගෙඩ පෙර ගෙඩි දෙකකුයි, whole grain spaghetti, ලුණු, ගම්මිරිස්, කෑලි මිරිස්, ඒ වගේම parmesan cheese උයි, දෙහි චුට්ටකුයි. දැන් ඉතින් මේ වගේ spaghetti එක මම තම්මන තියෙනකන් එතකම් මම දැන් කපන කොටන වැඩ ටිකට ලෑස්ති වෙනවා. ඉස්සෙල්ලම avocado එක අරගෙන ඒ වගේ half කපාගෙන ඒකේ පොඩියට කෑලි කෑලි එළියට අරගෙන chop කරන්න ඕන හොඳට. ඊට පස්සේ මම ලුණු ගෙඩිය භාගයක් විතර අරගෙන පොඩියට කපනවා. ඒකයි ඒ වගේම ලුණු කොළත් පොඩියට කපනවා. මම ඇත්තටම මේ රෙසිපි එක ගොඩාක් කැමතියි. මට දැන් නයිට් ෂිෆ්ට් එකක් කරන්න හොස්පිටල් එකේ යන්න කලින් ඉතා ඉක්මනට ලෑස්ති කරන්න පුළුවන් නිසා මේ හෝල් මීල් එක ලෑස්ති කරන්න ඇත්තටම කිව්වොත් ඇවරේජ් මට 20 minutes වත් යන්නේ නැහැ. මම කියන එකනා ඉන් ජෙනරල් හරි කැමති සරල ඉක්මනට හදන්න පුළුවන් කෑම જાති හදන්න. දැන් වර්කින් මම් කෙනෙක් වුණාම ගොඩාක් අපිට වෙලාව ඉතුරු වෙන්නේ නැහැ නේ. ඒ නිසා අපිට ඒ වගේ ක්වික් මීල්ස් තමයි ටක් ගාලා හදන්න ලෑස්ති කරන්න ඕනේ. දැන් ඉතින් මම දෙහි ටිකයි ලුණු චුට්ටකුයි ගම්මිරිස් ඔක්කොම එකතු කරනවා මම chop කරපු avocado ටිකට. මේ වෙනකොට මගේ කපන කොට වැඩ ටික ඉවරයි. ඒ වගේම ස්පැගටි එකත් ලෑස්ති. ස්පැගටි ඉතින් වතුර ටික අයින් කරලා ඒ වගේම මම ආයි හොඳට cold water වලින් wash කරලා ආයිමත් ඒ වතුර ටික අයින් කරනවා. එතකොට ස්පැගටි ඇලෙන්නේ නැහැ. ලස්සන හිටිනවා. අපි දැන් olive oil චුට්ටක් දාලා pan එකේ අපි කපපු ලුණු කොළ ටිකයි රතු ලුණු ටිකයි pan එක හොඳට ලස්සන fry කරමු. ඒ ටික fry කරගෙන එන ගමන් avocado mash කරපු ටිකත් ඒකට එකතු කරන්නයි තියෙන්නේ. දැන් ඉතින් ස්පැගටි එකත් ඒ pan එකට දාගෙන අපි කලවම් කරන්නයි තියෙන්නේ අපිට. ඒක හොඳට කලවම් කරන්න උදව්වක් වෙනවා ගෑරුප්පක් හරි තව මොන හරි ටූල් එකක් ගත්තොත්. ආයෙම දැන් ස්පැගටි එක ඇඩ් කරාට පස්සේ අපි ලුණු සහ ගම්මිරිස් ටිකක් දාමු. දැන් අපේ පුතාටත් එක්කනේ මම මේ කෑම එක හදන්නේ. එයා ඇත්තටම කිව්වොත් තාම සැර කනවා හරි අඩුයි. ඒ නිසා ඉස්සෙල්ලා එයාගේ පෝෂන් එකත් මම මෙතනින් වෙන් කරනවා. ඒ වගේම මට කියන්න අමතකුණා පාමසන් චීස් එකත් හොඳට ඇඩ් කරලා කලවම් කරන්න ඕනේ. දැන් ඉතින් මම බබාගේ පෝෂන් එක වෙන් කරලා අපේ පෝෂන් එකට මම කෑලි මිරිසුත් එකතු කරනවා. අපි ශ්‍රී ලංකන් නිසා ඉතින් පොඩ්ඩක් හරි ස්පයිසි කරන ආසයිනේ. මම කියන කෙනා කෑම ලස්සනට සරසන ආස නිසා අන්තිම ස්ටෙප් එකේ මම චුට්ටක් විතර herbal spices ටික දාලා ඒක ඩෙකොරේට් කරනවා. දැන් ඉතින් රස මීල් එකක් අපිට එන්ජොයි කරන්න පුළුවන්.